අද අපි හදන්න යන්නේ කවුරුත් කන්න කැමති ෆෘට් සලාඩ් එකක්. ඒකට මට අවශ්‍ය වෙනවා පොඩි ගස්ලව් ගෙඩියක්, අන්නාසි ගෙඩියක්, කෙසල් ලැබරියක්, සීනි මේස හැඳි 4ක්, ලුණු මේස හැඳි 1ක්, දෙහි ගෙඩියක යුෂ. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන් අපි යමු වීඩියෝවට. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න පහත බටන් එක අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.